දැම්මා. පදින්න බෑ තාමනේ. මේක තාම පදින්න බෑ. මාල් කරන්නේ නෝ ආය ගලවන්න බෑට. වලුනි පාරම දාගත්තා ආය ඩයිරෙක්ට් ගලවන්න ඕනේ නැහැ වඩ දිවෙනකම් කාලෙක. වෑන් කරන් ගියෝ. ඇසේ බලන්නේ. කර වෙලා තින්නේ. උඩ පොත්ත කර වෙලා තියෙන්නේ. ඒකට එකක් දාන්න බැරි. නෑ ඒක නෙවෙන්නේ. බයි දෙනවා. උඩ ටික දවසක් ගියම් බහිනව අනිවාර්යයෙන්. වැය කර තව. ඒ තමයි වනේ. නල්තරක දාති. ඔව් ඒක විදිහට ගලවන්න ඕනේ ටික ප්ලස් එකක් දැම්මොත්. අඩු වෙන්නේ නැහැ නේ. ඔය අඩුව තමයි ඉවත් කරලා තියෙන්නේ. මේ ගානට වෙවත් නැති වෙන්නේ පරණ ගණන් ඇස්. වැය කරන්න නම් මාර්ගය ගණන් ගිහිල්ලා එහෙම. තව තියෙන්නේ 10ක් 15ක් වගේ තමයි. ඊට පස්සේ අපිට ගියේ නිදියක් නැති වෙනවා තියෙන ගානටත් වැඩි ඇති. අලුතෙන් ඇර ගන්න දාන්නේ. ඇර ගන්න දාලා ඔය අවුරුදු දෙක තුනක් දුවන්න පුළුවන් නේ. මොකද මේකත් අසුද්ධ කරනවා කියන්නේ ඊට පස්සේ ආපහු බයිසිකලේ ගලවලා ඔක්කොම ගලවලා වැය කරනවා ගහන්නේ. ඔය පොඩි රබර් කෑලි දෙකකින් ඉන්නේ තියෙන්නේ. ඔව් නේ. දෙල්ලන්නේ. තියාගන්න දෙන්නේ ඉස්සරහට දාන්න. වැඩන්නේ ආයි දාන්න බෑ. ඈ. අය දාන්නේ. ඒ මොකද යතන රෝෂන් ගාලා කපලා ගාලා හරි ගන්න බැරි දෙම ගන්න බැරි. ඈ? රෝෂන් ගාලා කපලා ගාලා හරි ගන්න පුළුවන්. ඔසේ නේනිකෝ. ඔය જાතිය නේනි. ඔකනම චිප්ටෙන් ඉන්නේ බෑ නැත්නම් උලන් ලීක් වෙනවා. ඕකෙන් ඉර වෙලානේ අල්ලන් ඉන්න ඔය රබර් කෑල්ල. මොකද වැඩි බලන්න ගන්න නැතුවද නේ? හා? ඔක බලන්න ගන්න නැතුවද වැඩි නේ? මොකද? ඔය දාපේ දැන් මේක මේ යකඩ කෑල්ලක් උඩට ඇවිල්ලා තියෙන නිකල් කෑල්ල. ඔව්. අරගේ තනි කරන නිසා මේ රබර් කෑල්ල විතරනේ. රබර් කෑල්ලද නේ? අර මේකේ ඕන වාහනයකට දාන්න ඕකද? කොම්ප්‍රෙසර් හදන්න නැද්ද?
යන්නේ රබර් මිල් එකේ ඔව් රබර්. ආගාරිය. වොරන්ටි දිනවද?